ආයිබෝන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නවා ඇති Samsung ආයතන විසින් ගාලා mid range prices වලට Samsung Galaxy M series එක වගේම Samsung Galaxy A series එක රිලීස් කරා. ඉතින් Samsung Galaxy M series එකේ ගොඩක් හොඳ features එක, ගොඩක් හොඳ camera එකක් එක්ක, ගොඩක් හොඳ battery එකක් එක්ක අපිට මිලදී ගන්න පුළුවන් supreme device එකක් තමයි Samsung Galaxy M31 කියන්නේ. ඉතින් අන්නේ device එක ගැන තමයි අද මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ. එහෙමනම් අපි වැඩි කතා බහක් නොකර අපි යමු වීඩියෝ එකට. ඉතින් අපිට මුලින්ම box එකේ පිටින් බැලුවම ෆෝන් එකේ image එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම M31 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම box එකේ side එකේ අපිට Samsung Galaxy M31 කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ දලට අපිට box එකේ පිටින් බැලුවම බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් දැන් අපි මේ box එක unbox කරලා බලමු අපිට box එක ඇතුලේ මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපිට මෙන්න මේ විදිහට box එක unbox කරගන්න පුළුවන්. unbox කරපුවාම මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ device එක. ඉතින් අතට ගත්ත ගමන් device එකේ ගොඩක් හොඳ design එකක් අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මං ටිකකට මේ device එක පැත්තකින් තියාගන්න. අපි බලමු තවත් අපිට මොනවද box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපිට තවත් cardboard box එකක් බලා ගන්න පුළුවන්. අපි ඒකත් open කරලා බලමු. ඉතින් මේ box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා quick guide එක, warranty card එක වගේම paperworks ටික. ඊට අමතරව අපිට sim removal tool එක බලා ගන්න පුළුවන්. ඒ වගේම main box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ charging dock එක. ඒ වගේම අපිට මේ ෆෝන් එකට ලැබෙන charging cable එක. ඉතින් මේ cable එක USB type C cable එකක්. අපිට ගොඩක්ම fast මේ ෆෝන් එක charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ buttons and ports ගැන කතා කරද්දී අපිට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙනවා ෆෝන් එකේ දකුණු පැත්තේ උඩින්ම volume rockers. ඒ වගේම ඊට පල්ලෙහාන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා power button එක. ඒ වගේම ෆෝන් එකේ අනිත් සයිඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ SIM tray එක විතරයි. ඉතින් මේක 3 card slot එකක්. ඉතින් අපිට SIM දෙකයි memory card එකයි භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකේ යට අපිට USB type C port එක, ඒ වගේම ඊට එහා පැත්තෙන් අපිට 3.5mm headphone port එක වගේම speaker grills ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකේ උඩ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එකේ noise cancelling microphone එක. එහෙමනම් දැන් අපි මේ ෆෝන් එකේ specifications ගැන කතා කරමු. ඉතින් මේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ගැන කතා කරොත් අපිට අඟල් 6.4ක ටිකක් ලොකු ස්ක්‍රීන් එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එක Gorilla Glass 3 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ බෑක් එක සම්පූර්ණයෙන්ම අපිට ප්ලාස්ටික් වලින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් අඩංගු වෙනවා. ඒ වගේම මේකේ අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් වගේම ෆ්ලෑෂ් ලයිට් එක පිටිපස්සේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට එහා පැත්තෙන් අපිට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක වගේම ඊට පල්ලෙහාන් Samsung logo එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ Super AMOLED display එකක් බලා ගන්න පුළුවන් වෙනවා. වගේම අපිට මේක resolution එක 1080p 2340 pixels වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ 403 ppi එකක් බලා ගන්නත් පුළුවන්. ඒ වගේම අපිට මේකේ අලුත්ම Android 10 version එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට Android 11 වලට upgrade කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ screen size එක, ඒ වගේම resolution එක, ඒ වගේම මේකේ Super AMOLED technology එක නිසා අපිට ගොඩක්ම හොඳ quality videos බැලීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ Super AMOLED technology එක තියෙන නිසාම අපිට ගොඩක්ම හොඳට battery save කරගැනීමේ හැකියාවත් මේ ෆෝන් එක මගින් ලැබිලා තියෙනවා. ඒ වගේ මම කලින් කිව්වා වගේ මේක අපිට Android 10 බලා ගන්න පුළුවන්. ඒ වගේම Android 11 වලට අප්ග්‍රේඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මේකේ chipset එක ගැන කතා කරොත් අපිට මේකේ Exynos 9611 10 nanometer chipset එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම CPU එක octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ GPU ගැන කතා කරොත් මේකේ Mali G72 කියන GPU එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් එක්ක අපිට ගොඩක් හොඳ gaming experience එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් PUBG COD වගේ game එකක් අපිට කිසිම lag වීමකින් තොරව අපිට ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙමනම් දැන් අපි මේ ෆෝන් එකේ ගේම්ස් කීපයක් ප්ලේ කරලා බලමු අපිට කොයි වගේ එක්ස්පීරියන්ස් එකක්ද ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා.
ඒ වගේ මේ ෆෝන් එකේ සිකියුරිටි ෆීචර්ස් ගැන කතා කරොත් අපිට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙනවා ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක. ඉතින් මේකේ අපිට ගොඩක් ෆාස්ට් ෆෝන් එක අන්ලොක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට ඊට අමතරව ෆේස් අන්ලොක් පහසුකමද මේ ෆෝන් එකේ ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ ෆෝන් එකේ බැටරිය ගැන කතා කරොත් අපිට මේක 6000 mAh බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ අපිට 15 watt fast charging පහසුකමද බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ 6000 mAh බැටරි එකක් තියෙන නිසා අපිට ගොඩක් ලොකු වෙලාවක් මේ ෆෝන් එක යූස් කිරීමේ හැකියාව තියෙනවා. වගේම අපිට ගොඩක් ඉක්මනට මේ ෆෝන් එක charge කරගැනීමේ හැකියාවත් බලා ගන්න පුළුවන්. මොකද මේකේ 15 watt fast charging technology එක තියෙන නිසා. එහෙමනම් දැන් අපි මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. මේ ෆෝන් එකේ selfie කැමරා එක ගැන කතා කරොත් අපිට 32 megapixel f2.0 අපේක්ෂ එකක් එක්ක selfie කැමරා එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ HDR mode එක වගේම 4K 30 fps සහ 1080p 30 fps වීඩියෝ ෂූට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ මේන් කැමරා එක ගැන කතා කරොත් අපිට මේකේ 64 megapixel f1.8 අපේක්ෂ එකක් එක්ක මේන් කැමරා එකක්, ඒ වගේම 8 megapixel f2.2 අපේක්ෂ එකක් එක්ක අල්ට්‍රා වයිඩ් කැමරා එකක්, ඒ වගේම 5 megapixel f2.4 අපේක්ෂ එකක් එක්ක මැක්‍රෝ සෙන්සර් එක වගේම 5 megapixel f2.2 අපේක්ෂ එකක් එක්ක ඩෙප්ත් සෙන්සර් එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ කැමරා එකෙත් 4K 30 fps ඒ වගේම 1080p 30 fps වීඩියෝ ෂූට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ෆෝන් එකෙන් කැප්චර් කරගත්තු ෆොටෝස් කීපයක්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වීඩියෝවක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා වීඩියෝට කැමති නම් ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහළ තියෙන like button එක බලන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක බලලා ඉතින් හැපෙතෙන් එන bell icon එක බලන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් ඔයාලා ගාටම notification ඔස්සේ ගෙන ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ වටිනවා කියලා දෙනවා අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම ඔයාලා අදහස් පහළ කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අපි තවත් මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි තවත් වටිනා වීඩියෝ ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.